කතා කරන්න යන්නේ කොහොමද අපි මේ concat කරන්නේ නැත්නම් combine කරන්නේ නේ text value එකක් හා variable එකක් එක්ක. උදාහරණයක් මම මෙතන හදනවා variable එකක් අපි හිතමු name කියලා. මම ඒකට දානවා මගේ නම. හරි. ඊට පස්සේ මම එතන තව දානවා මම ඒක print කරන්න යනවා print මම කියනවා print කියලා name. හරි. දැන් මට මේ name කියන්නේ variable එක. මම මේ variable එකත් එක්ක යම් කිසි දෙයක් combine කරනවා. මට variable එකට ඉස්සරහට දානවා මම name is එක string එකක්. ඒ කියන්නේ text එකක්. string මොකද double quotes දාන හැම දෙයක්ම string වෙනවා. string value character number symbol එකතුවක්. string එකක් කියන්නේ ඒක. එතකොට character number symbol එකතුවක්. මම ඒක දාලා ඉවරලා මම මෙතනට දානවා plus sign එක. ඇත්තට plus sign එකත් එක්ක තමයි මගේ මේ string text එක මේ variable එකත් එක්ක connect කරන්නේ. කළා මම මේක semicolon එක වහනවා. sorry bracket එක වහනවා. වහලා semicolon දාලා ඒක මම කරලා print කරලා run කරාම වෙන්නේ ඇත්තටම අර name is කියන text එකත් එක්කම අර variable එකේ දාලා තියෙන variable name කියන variable එකේ දාලා තියෙන value එක print වෙනවා. ඒ විදිහට තමයි variable එකේ තියෙන value එකකුයි text එකකුයි අපි combine කරන්නේ.